මම ට්‍රාන්ස්ෆර් එකයි views එකයි මාරු කරා. බලමු මේක කොහොමද වැඩ කරනවද. මම පවර් කේබල් එක ගහලා බලනවා. නැත්තම් ෆෝල්ට් එක තිබ්බේ ඒක තමයි ට්‍රාන්ස්ෆර් එක. ට්‍රාන්ස්ෆර් එක ෂෝට් වෙලා තිබුණා. රැඳී සිටින වීඩියෝත් එක්ක අතන ඉගෙන ගන්න දෙයක් තියෙනවා. අපි ඔක්කොම එකතු වෙලා ඉගෙන ගන්න ඕන. ඔයාලගේ අදහස් පළ කරන්න මේ පිළිබඳව. අපි බලමු ඊළඟ ෆෝල්ට් එකෙන් හම්බෙනවා. අනිවාර්යෙන් channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අනිවාර්යෙන් මේ වගේ වීඩියෝ දානවා ඉදිරියට. සුබ දවසක් ඔයාලා හැමෝටම.